ඔහොම නිකන් මේවා වෙලා ඉන්න එපා. මේවා උඹලට ලොකු තැන් වුණාට මට ලොකු තැන් නෙවෙයි. මම හැම වෙලේම ඔය යන එන ප්ලේස් එක මල්ලි. වේවා. Good morning sir. Good morning. කොහොමද මල්ලි? කොහොමද කොහොමද? එල්ලගිරි එල්ලගිරි. සර් ගේ යාළුවෝ වගේක්ද? Yes, of course, my friends මෙයාලා ෆොරින් ඉන්නේ. හරි. සර්. එපා එපා එපා. එපා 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 එපා. සර්. තසයා තසයා. ජෝගි ජෝගි දන්නද මල් කෑල්ල වගේ. මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ? බස් එකේ ඇවිල්ලා ගෑස් ටික් වගේ. දියබත් නැද්ද? මල් කෑල්ල වගේ ජෝගි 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 ජෝගි. අපි සර්ප්‍රයිස් එකකට යන් කොල්ලෝ ටිකට අපේ ෆ්‍රෙන්ඩ්ස් නේ දන්නවනේ. දෙන්න ඔයා මචං මල්ලි. ආ මයි ෆේවරිට්. දන්නවනේ. හරි මං ඉක්මනට අරන් එන්නම්. එලකිරි එලකිරි. කවුද බං උඹ? දසයා. දසයා නෙමෙයි උඹ. උඹ දන්නවද කවුද කියලා? කවුද? පණ්ඩු කාබේ. පණ්ඩු කාබේ. දසයෝ මූ මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුලක කෑම ගෙනාවේ? ඒකනේ. කණ්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ? මල් කෑල්ල වගේ නේ. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ මේ. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. යපන් මල්ලි. වීඩියෝ කරපන්. අයියෝ අයියෝ. කවුද මේ ජෝගි දාන්නේ? කවුද මේ කෑම කෑදුවේ? කවුද මේ කෑම කෑදුවේ? ඔව් එන්න මේ කෑම කැදපු චෙෆ් මෙතනට. ප්ලීස් කම්. කවුද මේ කෑම කැදපු චෙෆ්? කවුද මේ කෑම ඇයි ඇයි මොකද? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්නේ ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම එන්න. මේ මේ කෑම කැදපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම කැදුවේ? මමනේ සෑම් සර්. ආ උඹද කෑම කෑදුවේ කෑම කෑදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්කුට්ටු. පත පණුවෝ.